රිසල්ට් එක ඒ නමයක් නෙමෙයි වෙන්න ඕනේ. මේ මාස දෙකමාරේ පාර විදිහට මහන්සි වෙලා යම්කිසි රිසල්ට් එකක් දාගන්න. ඒ රිසල්ට් එක තමයි අනාගතය ගැන හිතන්න ඔයාව කැම්පස් යවන්න. ඔයා මේ වෙලාවේදී ඇත්තටම මහන්සි වෙලා නම් ඔයා ඒ රිසල්ට් එක යම්කිසි රිසල්ට් එකට එන්නේ, ඒ මහන්සිය තමයි ඔයාව ඒ ලෙවල් කැම්පස් අරන් යන්නේ. ඒ මහන්සිය. ඔයා මේ කාලේදී හිතන්න ඔයා පට්ටටම වැඩ කරනවා. දැන් ඔයා ඇත්තටම පල්ලෙහා යට ඔයා ඉන්නේ දැන් S 9 එක ඔයා ඉන්නේ කියලා හිතමුකෝ. හැබැයි ඔයා මේ කාලේදී සෑහෙන මහන්සි වෙනවා. දැන් ඔයා S 9 එක මේ වෙලාවේ මේ මොහොතේ ඉන්න හේතුව ඔයා මීට කලින් වැඩ කරලා නැහැ. වැඩ කරලා නැති නිසා නේ ඇවිල්ලා තියෙන්නේ. හැබැයි ඔයාට මේ මාස දෙක කාලයේදී ඔයා හොඳටම වැඩ කරලා ඔයා හිතන ඒ ඔයා ඒ තුනක් දාගත්තයි කියලා. ඒ තුනයි B හතරයි ඔහොමම C දෙකයි ඔහොම එකක්. අර හිතන්න ඔයා මෙතන ඉඳපු කෙනා ඔයා මාස දෙකකින් නම් මේ ගේම ගැහුවේ ඇත්තටම ඔයා පොරක් නේ. පේලෙල නැත්නම් ඒ තුන හතරක් කොහොම ගත්තයි කියලා කියන්නේ. කියනවා මේක මෙතන වැටෙන්නේ නැතුව ඔයා මේ මාස දෙකකින් සෑහෙන මහන්සියක් වෙලා තියෙනවා. ඔයා මේ ගැම්මටම ඒ මහන්සියම ඒ ලෙවල් මේ අවුරුද්ද දෙකක් කරා. අවුරුද්ද දෙක ඒ ලෙවල් කරත් ඔයාට අනිවාර්යෙන් ඒ තුනක් තරම් කැම්පස් යන්න පුළුවන්. ඔයා දැන් S නමයක ඉන්නේ, මට මුකුත්ම රිසල්ට් එකක් ගොඩ දා ගන්න බැහැ. මම මුකුත්ම කරන්න බැහැ මට මේ වෙලාවේදී. ඒ නිසා මම මේ ගේම අතැරලා ඔයා මේ S නමයේ රිසල්ට් එකම ඔයාට S නමයක් විදිහටම ඔයා පිළිගත්තොත් ඔයාට කවදාවත් මෙතනින් එහාට කැම්පස් යන්න බැහැ. හැබැයි ඔයා මෙතන ඉඳලා ඔයා අඩුම තරමේ මේ මාස දෙක මහන්සි වෙලා ඔයාට ගන්න පුළුවන් නම් මෙන්න අඩුම අවම වශයෙන් මෙහෙම රිසල්ට් එකක්වත් ගන්න පුළුවන් නම් ඒ මහන්සි කියන්නේ සෑහෙන ගේමක් නේ. මෙතන ඉඳ පුළුවන් නම් මෙහෙම එකකට ආවා. ඒක ඇත්තටම ඒක සුපිරි පුතේ. ඔයා දැන්ට ඒ දැන් ඔයා හිතනවා ඔයා ඒ පහක ඉඳලා ඔයත් ගන්නවා මේ රිසල්ට් එක. දැන් ඔයා හිතනවා ඔයා ඇත්තටම දැන් ඉන්නේ මේ මට්ටම එතන ඒ පහක වගේ ඉඳලා ඔයා ගන්නෙත් ඒ පහම තමයි. ඒ පහයි B හම ගමු කොහොම රිසල්ට් එකක් ඔයා ගන්නෙ. ඇත්තටම ඔයා මෙතන මේ මට්ටම මේ මොහොතේ මේ මට්ටමක ඉඳපු ළමයෙක් මේ මාස දෙක වැඩ කරලා මේ විදිහේම රිසල්ට් එකක් අරන් වැඩක් නැහැනේ. හැබැයි මෙයා මේ රිසල්ට් එක ගත්තා. දැන් ඇත්තටම මෙතන රිසල්ට් එක වැඩි ඒ පහක් තියෙනවා මට ඒ තුනයි තියෙන්නේ. මේ ළමයා මෙතන ඒ තුන ගත්තේ මේ මාස දෙකේදී මෙයාට වඩා වැඩ ප්‍රමාණයක් කරලා. මෙයා කරාට වඩා මොකද ඔයා දැන් වෙන්නේ මේ කතාව මේකයි වෙන්නේ හරිද? ඔයා මේ මොහොතේදී ඉන්නේ ඒ පහ හයක නම් ඉන්නේ. ඔයාට මේ මාස දෙකේ අවසානයේත් ඒ පහ හයක්ම නම් ඉන්නේ. ඔයාට වඩා ඇත්තටම රියල් මේ ළමයා වැඩ කළානේ. S නවය ඉන්න එක මේ රිසල්ට් එක හදාගන්න. ඔයාගේ ඒ පහක් ඒ හයක් තිබ්බත් ඇත්තටම වැඩ මෙයා. මෙතන ඉඳපු තැන ඉඳන් මෙතනට ගිහිල්ලා. මොකද මෙයා මෙතනින් ඉඳියේ මෝඩ හින්දා නෙමෙයි කලින් වැඩ කරගෙන. ඔයා ටිකක් කලින් වැඩ කරලා ඇවිල්ලා තියෙනවා. හැබැයි ඔයා මෙතනින් එහාට මේ ඉතුරු මාස දෙක ඔයා හරියට මැච් එක ගහන්න නෑ. මෙයා මොකද කරන්නේ? දැන් ඔයා හිතන්න ඔයාට මේ ඒ පහේ දැන් ඔයා හිතන්න ඔයා ඒ හයක ඉන්නවා. සාමාන්‍ය ඒ හය දැන් B දෙක B තුනක වගේ ඉන්නවා. ඔයාට ඒ හතක් ඒ හතයි B දෙකයි වගේ රිසල්ට් එකක් ඔයා දාගන්න. හැබැයි දැන් දැනුත් ඔයා ඒ හය B තුනක වගේ මට්ටමේ ඉඳලා ඇත්තටම මේ වගේ රිසල්ට් එකක් ඔයා තියෙනවා වගේ. ඔයා ඇත්තටම ඊට පස්සේ ඔයා අවුලක් නෑ ඒ හතයි B දෙකක් තියෙනවා. ගේමක් නැතුව ඔයා මැත්ස් වලටත් යනවා. එතකොට ඔයාට සමහරක් විට ෂයි තුනේ ෆේල් වෙන්න පුළුවන් ඔයා. මොකද මෙයා සෑහෙන ඔයා මෙතන ඔයාගේ උපන් ඔයා බුද්ධිමත්. උපන්ගේ බුද්ධිමත් කෙනෙක්. ඔයා යම්කිසි මට්ටමක ඔයා මෙච්චර ගණන් ගන්න නැතුව ගිහිල්ලා මේ විභාගෙ ලියලා මෙහෙම රිසල්ට් එකක් ගන්නවා. ඔයා මෙතනින් එහාට කරන්නත් ඒ දේම තමයි. මෙතන දැන් ඔයාට වාසනාවට ඔයාගේ උපන්ගේ බුද්ධියක් තියෙන නිසා ඔයාට රිසල්ට් එක යා ඕ ලෙවල් හොඳ රිසල්ට් එකක් එයි. හැබැයි මෙයා සෑහෙන මහන්සි වෙලා තමයි මෙතන මේ රිසල්ට් එක හදාගන්නේ. ඒතර ඒ මහන්සිය ඒ මෙන්න මෙයා මේ මෙතන වෙන මහන්සියම තමයි මෙයා මේ අවුරුදු දෙකේදී දාන්නේ. ඒතර ඔයා ඇත්තටම උපන්ගේ බුද්ධිමත් කෙනෙක් නිසා ඔයා රිසල්ට් එක ඔයාට කිසිම මෙයා තරම් මහන්සි වෙන්නේ නැතු වුණත් ඔයාට අරයට වඩා රිසල්ට් එක ඕ ලෙවල් දාගන්න පුළුවන්. ඔයා මේ දේම කරන්න යනවා ඒ ලෙවල් වලදී. ඔයාට කෙලවෙනවා ඔයාට F3යි අර ඒ තුනක් කරන් ෆස්ට් කැම්පස් යනවා. ඔන්න ඕකයි කතාව වෙන්නේ. ඒ කියන්නේ මං කියන්නේ මෙතන ඔයා මේ මොහොතක ඔයාගේ ඉන්නේ ඔයා S9 වුණත් සබ්ජෙක්ට් නවයම ෆේල් වෙන්න වුණත් රිසල්ට් එක ඒ නමයක් නෙමෙයි වෙන්න ඕනේ. මේ මාස දෙකමාරේ පාර විදිහට මහන්සි වෙලා යම් කිසි රිසල්ට් එකක් දාගන්න. ඒ රිසල්ට් එක තමයි අනාගතය ගැන හිතන්න ඔයාව කැම්පස් යවන්න. මෙතන ඉන්න කට්ටියටත් ඔයා සෑහෙන මහන්සි වෙන්න ඕනේ. මේ අවුරුදු දෙකේ මහන්සි වෙන්න ඕනේ. ලොකුවට මෙයා තරම් ඇත්තටම වඩා මහන්සි වීම උවමනාවක් වෙන්නේ නැහැ. ඒ නමයක් දාගන්න. ඔයා මේ වගේ මට්ටම වෙනකොට දැන් මතක තියාගන්න හොඳට ඕ ලෙවල් වලට නිකම්ම ඉබේම ඔයාට වගේ උපන්ගේ බුද්ධියක් තියලා මේ ගොඩ දාගත්තට ඒ ලෙවල් එහෙම කරන්න අමාරුයි. ඒක කරන්න නම් අනිවාර්යෙන් ඔයා මෙතනදී මහන්සි වෙන්න වෙනවා. මෙයා විදිහම ඔයා මෙතන මහන්සි වෙන්න වෙනවා. ඒ ලෙවල් ඔයා මෙතන ඒ නමයක් තිබ්බ කෙනෙක් වුණත් ඔයාට තියෙන්නේ මෙතන ඒ තුනක් තිබ්බ කෙනෙක් වුණත් ඔයාලා දෙන්නම එකම විදිහට අනිවාර්යෙන් මහන්සි වෙ යුතුයි ඒ තුනක් දාගන්න. තේරෙනවනේ? නැත්තම් මැච් එක ගහන්න බෑ පුතේ හරි. ඒ නිසා හොඳට ඔළුවට තියාගන්න ඕන ඕක තමයි රහස ඒ ලෙවල් වලදී සහ ඕ ලෙවල් වලදී..